ඔයා හැඟීම් ගැන මොකද හිතන්නේ? සතුටුයි. ඔයා සතුට කියන ගැන මොකද හිතන්නේ? හොඳයි. ඔයා හොඳයි කියන එක ගැන මොකද හිතන්නේ? හොඳ නෑ. ඔයා හොඳ නෑ කියන එක ගැන මොකද හිතන්නේ? නරකයි. ඔයා නරකයි කියන එක ගැන මොකද හිතන්නේ? ආතල්. ජෝගිද ජෝගිද. ඔයා ආතල් ගැන මොකද හිතන්නේ? ආතල්. ජෝක්. ඔයා ජෝක් ගැන මොකද හිතන්නේ? ජොලි. අපේ හැඩ හොඳ නැතිනම් පස්සෙන්. ඔයා ජොලි ගැන මොකද හිතන්නේ? ජොලි කියන්නේ ෆන්. Naughty boy. ඔයා ෆන් කියන එක ගැන මොකද හිතන්නේ? පිස්සුවක්. ඔයා පිස්සු ගැන මොකද හිතන්නේ? හැමෝටම අඩු වැඩි වශයෙන් තියෙන දෙයක්. එයා මෙයා අරයා මොනවා කී. ඔයා හැමෝටම අඩු වැඩි වශයෙන් තියෙන්නේ මොනා කියලාද හිතන්නේ? මොලේ.